Hello friends, welcome back to my YouTube channel. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ Garena Free Fire. ඉතින් කවුරුත් දන්න ගේම් එක. ඉතින් මචං මම තමයි ඉතින් ගේමින් යකා පායිටි. මේ ඉතින් මගේ පළවෙනි වීඩියෝ එක එහෙම නෙවෙයි. මේ ඉතින් දෙවෙනි වීඩියෝ එක. අර ඉතින් ගේම් එක ගැන ඉතින් කතා කරනවා නම් එක එක මූඩ් තියෙනවා. හරි ඉතින් මේක ප්ලේ කරන්න යන්නේ ලෝන් ඔෆ් එක දාගමු. ඉතින් ප්ලේ කරමු වැඩි කතා ඕනේ නෑ. ඉතින් මේක ලෝඩ් නම් හරි. ඉතින් මේක එනකන් ඉතින් ලෝන් ඔෆ් එක ඉතින් කලිනුත් වීඩියෝ එකක් දාන්නේ. කලිනුත් දැම්මා VR video එක. හරි ඉතින් ප්ලේ කරමු. දැම්මට ගහලා බලමු. කොහොම වෙයිද දන්නේ නෑ. පරදීද දන්නේ නෑ. දිනන්නෙත් දන්නේ නෑ. කියන්න බෑ. කොහොම වෙයිද දන්නේ නෑ. ඩෙසර්ට් එක ගමු. ආවේ නෑනේ ගන්න. පොඩ්ඩක් ලැග් වෙන ඉතින් ගණන් ගන්න එපා. කෝ අර ඉන්නේ. අඩේ අඩේ. කන්න බෑ තියපන්. තියපන් තියපන්. තියපන්. තියපන් තියපන්. අම්මට සිරින එකක් ගැහුවා. පාරක් එක. එකක් ගහගත්තා කොහොම හරි ගැම්මට. බලමු මේකත් ගහගන්න. ලැග් වෙන ඉතින් ගණන් ගන්න එපා. චල. මොනවද මේ ඔක් ගණන් ගන්න දෙයක් නෙවෙයි. ඩෙසර්ට් එක තමයි ඉතින් ගන්න හිටියේ ඉස්සෙල්ලා ගැම්මටම. අවුලක් නෑ ඉතින් මේක කමක් නෑ ඉතින්. තියපිය. තියපිය ඔකට. තියපන්. තියපන් මාරුයා. ගැහුවා කොහොම හරි පාරක් ඉතින් දෙකක් ගැහුවා. බලමු ඌ මොනවද දැන් ගන්නෙ. බලමු මක්ක වේද කියලා. මොකද්ද බං ඒ ගන්නෙ මං දන්නේ නෑ. ආ මේක පොඩ්ඩයි. මේක මොකද්ද? ආ මේ ගන්න එක මං දන්නවා නම නම් තමයි එච්චර දන්නේ නැත්තේ. හරි ඒකත් දින්න. මුන්ට පුළුවන් බං මාත් එක්ක හැපෙන්න. පිස්සුද? තඩි බොට්ටු. බලමු. තව දෙකයි තියෙන්නේ. මේකත් තියෙනවා. බොටෙක් බං. උන්ට පුළුවන් මාත් එක්ක හැපෙන්න. හරි ඉතින් ඒකත් ගැහුවා මචං ගැම්මට. මං ඉතින් ෆ්‍රී ෆයර් වීඩියෝ එකක් නෙමෙයි ඉතින් ගේන්නේ. ඉතින් අර හිතුණා ආයිත් එකක් ගේමු කියලා. ගත්ත පහේ ෂොටි ඩෙසර්ට් එකක් ගත්තා. මොකෙන්ද තියන්නේ? පහේ ෂොටියම දෙමු වැඩේ. ආ මේ අන්තිම එක. දීපා. ඔය ඉන්න ඩයල් එක. කොහෙන්ද තියන්නේ? කොන්න මෙඩියක් ගහගනි. නැවතියා මෙඩියක් ගහව. මොකද්ද ඒ කරන්නේ? ඉක්මනට මෙඩියක් ගහවිය. ඉක්මනට ගහපන් අරු වෙන්න කලින්. දෙන්නම් උඹට. දෙපන්. කොහෙද ඉන්නේ කියපන්. පුටා. කෑවා කියපන්. කමක් නෑ ඉතින් බින්දුවේ තියලා ගහන්නත් හොඳ නෑනේ. පවුනේ ඉතින් එකක් දෙමු. පවුනේ ඉතින් මොනවා වුණා? පොඩි එකාගේ ආසාවනේ එකක් දුන්නා. මොකද්ද කියලා දන්නේ නෑ මචං. උන් කියන්නේ දැන් ඩෙසර්ට් එකෙන් දෙමු. පහේ ෂොටි මට සෙට් නෑ. බලමු කොහෙන් එයිද කියලා. මී හරකා. බලමු සද්ද එනවා වගේ. කොහෙන් තියයිද දන්නේ නෑ මේ පාර. පුටා තිබ්බා කියපන්කෝ. අඩේ අඩේ මං හිතුවේ බොටෙක් කියලා. බොට් එකක්වත් අදුන්නේ නෑනේ. කමක් නෑ ඉතින් තව එකයිනේ තියෙන්නේ කොහොම හරි දිනා ගන්න බලමු. මොකක් හරි කරලා මූ ගන්න මොකද්ද බලමු ගන්න එක. මොකද්ද? හරි හරි ගින්දර පිට වෙන එකනේ. දෙන්නම් මචං සැපට. පලයන්. මේක අවුලක්ම නෑ. හැබැයි ඩැමේජ් වෙනවා මට තියන්න දෙන්නේ නෑ. දැන් ප්‍රශ්නේ. මූ දැන් මෙතනින් එනවනේ. හරි මං ගියේ. එනවම තමයි. හරි ඒකත් ඉවරයි. බයි. බූයියා මචං ඉතින් ඒකත් ගැම්මක් නේ. හරි ඉතින් යමන් ලොබි එකට. ෆ්‍රෙන්ඩ් කෙනෙක් කරගමු.. ඔන්න ඉතින් ලෙවල් 13ටත් ආවා. ඔන්න ඉතින් මගේ ඇකවුන්ට් එක ටිකක් පෙන්නන්න තමයි යන්නේ. බොට් ඇකවුන්ට් එක ඉතින් එච්චර ගණන් ගන්න එපා. ලෙවල් 13 වැඩි දෙයක් නෑ. ලොකු දෙයක් නම් නෑ ඉතින් පෙන්නන්න ඇකවුන්ට් එක මගේ. බලමු තව මොනවද තියෙන්නේ. වැඩි දෙයක් නෑ මචං ඉතින් පෙන්නන්න. රෑන්ක් එක තමයි ඉතින් ගෝල්ඩන් 2, ගෝල්ඩන් 2 ඉතින්. වෙපන් මොනවද බලමු. ඩවුන්ලෝඩ් කරන්නත් ඕන සමහර ඒවා. පස්සේ ඩවුන්ලෝඩ් කරගන්න ඕන. බලමු මේක තියෙනවා. ඒ තියෙන්නේ ඉතින්. ඉතින් මැසේජ් උත් ඉතින් ගණන් ගන්න එපා. ඉතින් ඔච්චරයි ඉතින් තියෙන්නේ. ඉතින් ගන් ටික මම වැඩි නෑ. හරි ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු. එහෙනම් ගොල්ලෝ අපි ගමු. ජය වේවා.